මල්ලිගේ වොයිස් එකේ තියෙනවා කියන්න තේරෙන්නේ නැති මැජික් එකක්. ඔහු ගැයුවේ අපේ ජීවිතයයි. ඔහු ගැයුවේ අපේ ප්‍රේමයයි. මීට පස්සේ මම හිතුවා මගේ ජීවිතේ එන හැම දුකක්ම හැම සතුටක්ම සින්දුවකට ගොනු කරලා පැත්තකින් තියන්න. විදහා ඔබ සිනාසුනා මම සිනාසුනා. මට තියෙන බය ඒ දවස් එනකොට මේ මිල්ටන්ට මේ ඇනට්ව අමතක වෙයි කියලා. අන්න ඇනට්ගේ ගෙදරින් කොල්ලෙක් හොයනවා. මා නිසා ඔබ නොපිරු පෙරුම් මා නිසා ඔබ නොපැතු පැතුම්. සින්දු කියන්න කියලාද රස්සාව නැති වුනේ? සින්දු කියන්න කියලා රස්සාව විතරක් නෙමෙයි, ඊට වඩා දේවලුත් නැති කරගෙන තියෙනවා. ශ්‍රී ලාංකේය සිනමාවේ සියලු වාර්තා අලුත් කළ ධර්ම යුද්ධය දෙක නිර්මාණ කණ්ඩායමේ මීළඟ සිනමා සම්ප්‍රාප්තිය. දැන් ඉතින් මාලිනී අපිට මෙයාව අල්ලන්න හම්බ වෙන්නේ නෑ. මෙයා අලෙවි වාර්තා තියපු ගායකයෙක්. ගිහින් එන්න පරිස්සමට. ගිහිලා ආවේ නැත්තම්? එදා රෑ ගුවන් තොටුපළේදී මා. උඹ නම් දවසක මිල්ටන් නවතින්නේ ලංකාවේ සංගීතයේ විරහ වෙච්ච කුමාරයා වෙලා. අඳුරු සිනමා ශාලාවක ඔහුත් සමග ඔබත් ගායනා කරන්න. සුළඟේ පාවී ඈ වෙත යාවී මා සිතූ සිතුම් සිහින විමානෙන් ගෙනා මා පැතූ පැතුම්. අරුණ ජයවර්ධන නිර්මාණයක්. අපි කොන්සර්ට් එකක් කරමුද? අපි ලංකාව වටේම අරන් යන්න පුළුවන් එකක් කරමු. ලංකාවේ පළවෙනි කැසට් එක කරන්නේ උඹේ. හැම ගීතයක්ම හීනයක් තමයි මල්ලි. කවුද දන්නේ උඹගේ ජීවිත කාලෙ උඹ සින්දු කීයක් කියයිද කියලා? විරහවට පෙම්බැඳි සදාතනික ගී රසය. එදා රෑ. One Voice Million Hearts. මොකද්ද ඔයාගේ නම? මමද? මම මිල්ටන්. මිල්ටන්? මිල්ටන් මල්ලවරච්චිද? මිල්ටන් සමග ගී ගයන්න.